ආයුබෝවන් ගීතිකා ඇල්බම් එකේ අපි මේ 20 වෙනි අංකයට අපි එන්නේ දැන් මම කලින් 19 වෙනි අංකයේ පෝස්ට් එකේ වීඩියෝ පෝස්ට් එකෙන් ඉදිරිපත් කරපු ලේගයි දිල් ගුඩියා ජපාන් කී කියන ගීතය ඔබට පැහැදිලි කරන්නම්. ඉතින් අපි මුලින්ම චිත්‍රපටියේ පසුබිම ගැන ගත්තොත් මම ප්‍රකාශ කරා මේ චිත්‍රපටිය ඉතාම සාර්ථක වෙච්ච චිත්‍රපටියක්. ඒ වගේම එහි ගීත රචනාව නිසා තමයි ප්‍රධාන වශයෙන්ම සංගීත රචනාව සංගීතය ගායනය කියන ඒ කරුණු ඉතාම හොඳින් ගැළපුණාම චිත්‍රපටියක සාර්ථකත්වයට ඉතාම හේතුවක් වෙනවා. ඉතින් මේ ගීතයේ සියල්ල මනාව ගැළපුණා. ඉතින් ඒ නිසා ඒ චිත්‍රපටිය සාර්ථක වුණා. ඒක ජපානයේ රූගත කරපු චිත්‍රපටියක්. කතාව ජපානයේ සිදුවෙන සිදුවීමකටයි සම්බන්ධ. ඉතින් මේ චිත්‍රපටියට නිෂ්පාදනය සහ අධ්‍යක්ෂණය ප්‍රමෝද් චක්‍රවර්ති කියන දක්ෂ චිත්‍රපට නිර්මාණකරුවා තමයි මේ චිත්‍රපටය නිර්මාණය කරන්නේ. මේ චිත්‍රපටයට රංගනින් දායක වෙනවා ජෝජි මුකර්දී, ඒ වගේම ආශා පරේඛ කියන එකල ඉදිරි පෙළ නළුනිලි යුවළ. ඉතින් ඒ වගේම දුෂ්ට චරිතවලට භාරත සිනමාවේ පැරණි භාරත සිනමාවේ නමගිය චරිතය ප්‍රාන් කියන ඒ දක්ෂ රංගන ශිල්පියා සම්බන්ධ වෙනවා. ඒ වගේම විනෝදයේ සැපීමේ ඒ আদি නොඑක අංගවලින් හැඩගැන්විච්ච අපූර්ව චිත්‍රපටියක්. ඉතින් චිත්‍රපටියේ link එකත් මේ වීඩියෝ පෝස්ට් එකට මම දීලා තිනෝ, ගීතේ link එකත් දීලා තිනෝ. ඔබට ඒවා රසවිඳින්න පුළුවන්. ඊට අමතරව මම විස්තර කරන මේ ගීතේ තේරුම මගේ ගීතාංජලි ඇල්බම් එකත් කමෙන්ට් කරලා තිනෝ. ඒ වගේම ඒ සියල්ල වීඩියෝස් අපේ Blossom Family YouTube channel එකේ තියෙන playlist වලින් උපුටලා මම comment කරලා තිනෝ. ඔබට ඒ සියල්ලෙන් මේ ගීතය ගැන අදහසක් ලබා ගන්න පුළුවන්. ඉතින් අපි යමු මේ ගීතය ගැන ਵਿਚාරය නැත්නම් විස්තරයට. මම කෝ මේ ගීතය කලින් post එකේ මම ඉදිරිපත් කරා. මේ ගීතය රචනා කරේ හසරත් ජයපුර කියන ගීත රචකයාණන් විසින්. එතුමා දක්ෂ ගීත රචකයෙක් ಭಾರತයේ සිටින. එතුමාගේ නම කියනකොටම අපිට ಭಾರತයේ නැත්තම් ඒ ගීත ඉතිහාසයේ එක්ක සම්බන්ධ වෙච්ච අයද ඒකේ අධ්‍යයනය කරපු අයද නිතරින්ම වැකෙන පද මාලාවක් තියෙනවා. ඒක හසරත් ජයපුරී කියන ගීත රචකයාණන්ගේ ජීවිතයේ තේමා පාඨය වුණා කිව්වොත් නිවැරදි. සින්දගි එක් සැපර හේ සුහනා යහ චල් ජාවු සින්ද ගනා. ඒ මියුරු ගීතය ඔබ අහලා ඇති. ඒකත් හසරත් ජයපුරි කියන ගීත රචකයාණන්ගේ ගීතයක්. එතුමාගේ ජීවිතයේ නිතරම එතුමා ප්‍රකාශ කරපු දෙයක් විදියට පවසනවා ඒ වාක්‍ය සින්දගි එක් සැපර හේ සුහනා. ජීවිතය සෞන්දර්යයේ එක්තරා චාරිකාවකි. ඉතින් එතුමා එතුමාගේ සමකාලීනයන් වෙච්ච මේ කලාකරුවන් සියලු දෙනාම තමන්ගේ ජීවිතය අන්නේ කියන සෞන්දර්ය චාරිකාව හරහා යාත්‍රා කරවපු අතිවිශේෂ පිරිසක් මේ ලෝකයේ. ඒ උන් මේ ලෝකයට ඇවිල්ලා ඒ සංගීතයට කරලා ගිය ඒ උතුම් සේවය ඒක ಭಾರತයේ මහා දාර්ශනික මහා ප්‍රවාහයේ තියෙන නැත්නම් මහා සම්ප්‍රදායේ තියෙන සංගීතයට කරපු ඒ බලපෑම ඒක ಭಾರತයට සමාන්තර අනිත් සංස්කෘතිවල තියෙන සංගීතයට විශාල බලපෑමක් කරා. ඉතින් සංගීතය අධ්‍යයනය කරායේ ඉතිහාසය ඉගෙන ගන්නකොට මේ කාරණා ගැන දැනුවත් වෙනවා ඇති අනිවාර්යයෙන්ම. ඉගෙනගෙනත් ඇති මේ කාරණා. ඒ කොහොමද ඒ සංගීතය සමාන්තර සංස්කෘති වලට ශ්‍රී ලංකාව, පකිස්තානය වේවා, බංග්ලාදේශය, නේපාලය ඒ රටවල් වලට කොහොමද ඒ වගේම ඉන්දියාව තුළම අභ්‍යන්තර අනිකුත් ප්‍රාන්තවල සංගීතයට මේ බලපෑම කොහොමද මේ මධ්‍යම ප්‍රදේශයේ එහෙමත් නැත්නම් මුම්බයි ආශ්‍රිත කරගෙන ඒ කියන්නේ මහාරාෂ්ට්‍ර ප්‍රාන්තය ආශ්‍රිත කරගෙන බිහි වෙච්ච සංගීතය අනිත් ප්‍රාන්තවල කොහොමද බලපෑවේ කියන කාරණේ. ඉතින් මේ ගීතය ගැත්තොත් සංගීතය නිර්මාණය කළේ ආර් ඩී බර්මන්, රාහුල් දේව් බර්මන් කියන විශිෂ්ට සංගීතඥයා, ගායනය මොහමඩ් රාෆි කියන අසහාය ගායකයාණන්. ඉතින් අපි ගීත පද මාලාවට යොමු වෙමු. මේ ගායන ඒ සංගීතය ගැන අපි තවත් ඉදිරියේදී වෙන පෝස්ට් වලින් මේ සංගීත ඉතිහාසය ගැන වෙනම කතා කරමු. ले गई दिल गुड़िया जापान की, ले गई दिल गुड़िया जापान की, पागल मुझे कर दिया. मगे हदवत लगूंगा था जापानी कुमार निषाद में बोनिया
බෝනික්කියක් වැනි මේ සුන්දර යුවතිය වෙනුවෙන් මගේ හදවත ජපානයේ ලැබුම් ගත්තා. මේ ජපානයේ සාමාන්‍ය බෝනික්කා නිෂ්පාදනයට ප්‍රසිද්ධයි කියලා ලෝකෙ ප්‍රසිද්ධ රටක්නේ. ඉතින් මේ ගීතේට තේමා වෙලා තියෙන්නේ ඒකයි. ඒ ගීතේ ගයන තරුණයාට ජපානයේදී මුණගැහෙන බෝනික්කියක් වැනි සුන්දර මේ තරුණියට හිත ගිහිල්ලා ඇය කෙරෙහි අද ලැබුම් දෙන මේ ජපන් බෝනික්කියට මම ආදරය කරන වෙලා මගේ මම මේ ආදරයෙන් උමතු වෙලා මගේ හදවත මේ ජපානයේ ලැබුම් ගත්ත නැත්නම් අතර වුණා එහෙම නැවතුණා කියන එක තමයි එතනින් අදහස් කරන්නේ. ඊළඟට ගීත ඉන්ටර්ලූඩ් එකෙන් පස්සේ පළවෙනි කොටසට එනවා. එතෙන්දී ගායනා කරනවා මේ ආකාරයට. ये तो शहर मर मस्तानी इसके अंजाम मर शुकानी देता है प्यार के पैमानी करता है सबको दीवानी. ये तो शहर मस्तानी मे नगरे नेता मे टोक्यो मे गीते पास भीमर नगरे. ये तो शहर मस्तानी ताम मन बदीन मनरम नगरे की मे इसके अंजाम මර්ෂුකානි එහි ප්‍රකෘති ස්වරූපය එහි නියම ස්වරූපය සැබවින්ම ඒ ආකාරයට සිත පිනවන ස්වභාවයක් ගන්නවා. දේතා හේ ප්‍යාර කා පේමානි ආදරය පිළිබඳ පණිවිඩ මැසේජ් දිගින් දිගටම මේ නගරයේදී ලැබෙනවා. ආදරය කියන්නේ මෙතන සහෝදරත්වය වගේ උණුසුම් හැඟීම් ඒ ජපානයේ ලැබෙන උණුසුම් ප්‍රතිචාරයන් මේ නගරේ නිතරම ලැබෙනවා. කරතා හේ සබ්කෝ දිවානි සියලු දෙනාම ආදරණීය භවෙන් දිවානි කියන්නේ ආදරණීය භවෙන් පිරීම නැත්නම් ආදරණීය කියන එක බිලවුඩ් කියන එක ඉංග්‍රීසි වලින් අපි කිව්වොත් දිවානි කියන්නේ අන්නේ ඒ ආකාරයෙන් හදවත පුරවනවා මේ සුන්දර නගරය. ඊට පස්සේ නැවත ගීතයට යනවා. ලේගයි දිල් කුඩියා ජපාන් කි පාගල් මුජේ කර දියා. ඊළඟට ඊළඟ කොටසේදී නැවත ඊළඟට එනවා. ये तो है गोरी गोरी राहे हमको इशारों से बुलाए कितनी रंगील है बिताए जापान की परियां मुस्कुराए. ये तो है गोरी गोरी राहे बलन में मावते हमुए ने සුදු කියන ජපන් වැසියන්ගේ හැම වර්ණයේ සුදුයි නේ. ඒතකොට මේ සුදු සුදු අය අපිට හමු වෙන පාරේ හම්කො ඉෂාරසේ බුලාය අපිට අඬ ගන්න ඔවුන්ගේ වෙතට ඇවිල්ලා ආගන්තුක සත්කාරයේ භුක්ති විඳින්න කියලා අපිට ඔවුන් අඬ ගන්නවා. ඊටාම ඉහලින් අපිව පිළිගන්නවා. කිදනි රංගීලහේ විදාය කොයිතරම් වර්ණවත්ද මේ ඇතිවෙච්ච අවකාශය නැත්තම් මේ ඇතිවෙච්ච පරිසරය. ජපාන් කි පරියා මුස්කුරාය ජපානයේ වැසියන් හදවතින්ම මේ විදියට අපිත් එක්ක හිනා වෙනවායි කියලා ඔහු තම ගීතය ඔහු පෙම්වතියට ප්‍රකාශ කරන්නේ. මම නැත්තම් පෙම්වතිය වෙන්න අදහස් කරන තැනැත්තියට ඔහු ඒ ගීතයෙන් ජපානයේ සුන්දරත්වය ප්‍රකාශ කරනවා. ඒ අතරේ මේ ජපානයේ පළමුව ටෝකියෝ නගරය ගැන කිව්වා පළවෙනි කොටසෙන්. දැන් දෙවෙනි කොටසෙන් ඒ නගරයේ වෙසෙන මිනිසුන්ගේ ආචාරශීලී බව සුන්දරත්වය ගැන ඔහු ප්‍රකාශ කරනවා. ඊළඟට ඊළඟ තුන්වෙනි කොටස ඒ ටෝකියෝ නගරයේ තිබෙන යම් විනෝදය සඳහා තිබෙන යම් කිසි රංගමඩලක් තමයි ඊළඟට දර්ශනයට තියෙන්නේ. එතෙන්දී මේ කොටස ගායනා කරනවා. නාචි හර් මූඩ් පේ ජවානී कहता है प्यार का कहानी आई वो कैबरे किरानी इसके अदा में सिंदगानी नाचे हर मोड पे जवानी සියලුම ආකාරයෙන් යවවන යවනියන් නර්තනයේ යෙදෙනවා මේ රඟ රඟ මණ්ඩල තුල. කහෙතා හේ ප්‍යාර කා කහානී අපිට මේ රංගණයෙන් ඔවුන් ආදරය පිළිබඳ කතාන්දරයක් ප්‍රකාශ කරන්න උත්සාහ කරනවා.
आए हो कैबरे की रानी देन ए अतरे देन दर्शनी ओगे ओ अपेक्षा कर नेतंग ओ में जफान बोनी किया कियला वर्णना करना ओगे आदरे दिनागत युवतिया देन मेतन टे अविला ए नर्तने टे कतुनो इत एविटे ऐ संबंधी हो कि नो आई हो कैबरे की रानी में कैबरे डांस एक अजा यही रेजिना पैमिनिया कियला ओ तमंगे ते मतिये हंदुनला देनवा ए रागवांडलटे ඊළඟට කියනවා ඉස්කිය අධාමේ සිඳගානි ඇය වෙත මම ප්‍රාර්ථනා කරන ජීවිතය ඇය සතුව තිබෙනවායි කියලා ඔහු ප්‍රකාශ කරනවා ඊට පස්සේ නැවත ජපානයේගෙන ඒ මුල් ඛණ්ඩය ලේ ගයි දිල් ගුඩියා ජපාන් කි ලේ ගයි දිල් ගුඩියා ජපාන් කි පාගල් මුජේ කර දියා පාගල් මුජේ කර දියා Japan, now in Tokyo. ඉතින් ජපානයේ හදවත නැගුම් ගත්ත මේ සුන්දර ජපන් බෝනි කියන නිසා ජපානයේ ආදරය කරන ජපාන කියලා ඔහු ජපානයට සැරදේවා කියන අර්ථයෙන් තමයි ජපාන් කියලා කියන්නේ මේ ටෝකියෝ නගරයේ ආදරයයි කියන දේ අදහස් කරනවා. ඉතින් ඒ කාලේ හැටියට යෞවනයන් ඒ නව පරපුර ඒ 1960 දශකයට අදාළ නව පරපුර බොහොම ආදරෙන් පිළිගත්ත ගීතයක් වර්ණවත් සංගීතයෙන් යුක්ත ගීතයක් අදටත් වෙනසක් නැතුව රස විඳින්න පුළුවන් උසස් ගීතයක් ගීතයේ පද රචනා අදහස් ඒ සියල්ල සලකලා බැලුවම ඒ වගේ කිසිම ඒ කියන්නේ ඒ කිසිම ගීතයකින් කිසිවෙකු නොමග යවන සුදු ඒ වගේ ගීතයක් කියන්නේ ඒ ගීතේ පසුබිම ඒකේ සැකැස්ම ගත්තාම එවැනි යෞවනයේ ගීතයකින් පවා කිසිවෙකු නොමග යවන්නේ නොමැති ඒ වගේම ජීවිතය පිළිබඳ යම් බලාපොරොත්තු ඇති කරන යෞවනයේ චමත්කාරය දනවන ඒ වගේ සුන්දර ගීත තමයි එදා බිහි වුණේ. ඉතින් තවත් එවැනි සුන්දර ගීතයක් අරගෙන අපි ඊළඟ ගීතිකා ඇල්බම් එකේ ඊළඟ පෝස්ට් එකෙන් හමු වෙනකන් මම ඔබට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. සිල් දිනාටම ජය වේවා. මම සුරත් චාමර ගීතිකා ඇල්බම් එකෙන් අපි නැවත හමු වෙමු. ස්තුතියි.